rice cooker, blender ආදී දේවල් main luggage එකේ ඔබට ගේන්න බැයිද? අද ලංකාවේ දිනපොතෙන් කතා කරමු ඒ ගැන. සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ලංකාවේ දිනපොතත් එක්ක එකතු වෙලා ඉන්න දෙස් විදෙස් ඔබ සියලුම දෙනාට. පළමුවෙන් අපි බලමු ලංකාවට එන ඔබට rice cookers, blenders, hair dryer, iron ආදී කුඩා විද්‍යුත් උපකරණ කීයක් ගේන්න රේගු අවසරේ හිමි වෙනවද කියලා. ඒ තුලදී පළමුවෙන් rice cooker පිළිබඳව සලකා බලද්දී rice cookers දෙකක්. ඔව්. ඔබට rice cooker දෙකක් ගෙනීමේ හැකියාව තියෙනවා බදු ගෙවීමකින් තොරව. ඒ වගේම hair dryers දෙකක් ගේන්න පුළුවන්. hair iron එකක් ගේන්න පුළුවන්. ඊට අමතරව blender එකක් ඔබට ගෙනීමේ හැකියාව තියෙනවා. ඒ අනුව මම පෙර සඳහන් කළ rice cooker, hair iron, hair dryers, blenders ආදී දේවල් මේ ආකාරයෙන් බදු රහිතව ඔබට ගෙනීමේ හැකියාව තියෙද්දි ගොඩක් දෙනෙක් හිතන් ඉන්නේ මේ භාණ්ඩ කාගෝ දාලා තමයි ගෙනෙන්න ඕනේ, අපිට එනකොට ගුවන් යානයේ ගේන්න බැයිද? මේ කාරණේ අද දිනේ මගේ මූණු පොතට යොමු කරලා තිබුණු ගැටලුවක්. එබැවින් ඔබ සියලු දෙනාටම දැනුවත් කරන්නේ ඔබට පුළුවන් ඔබේ main luggage එකේ මේ සඳහන් කළ සියලුම භාණ්ඩ එනම් rice cooker, blender, hair dryer, hair iron ආදී දේවල් රැගෙනීමේ හැකියාව තියෙනවා. එබැවින් iron එකක්, blender එකක්, rice cooker එකක් main luggage එකේ දාගෙන ඔයාලගේ ගෙදරට රැගෙන එන්න බය වෙන්න එපා. ගුවන් යානයේ මේ එද්දි අරගෙන එන්න පුළුවන්. ඇතැම් විට සමහරක් අය rice cooker, blender ආදී දේවල් main luggage එකෙන් වෙනම අරගෙන යනවා. ඒ කියන්නේ main luggage එකෙන් වෙනම කියන්නේ main luggage එකේ එක් bag එකක් විදිහට rice cooker එකේ box එකත් එක්කම අරන් එනවා. නමුත් ඇතැම් ගුවන් සේවාවලින් ඔබේ main luggage එක bag දෙකකට සීමා කරන අවස්ථාවකදී එවැනි අයිටම කිහිපයක් ලෙස අරගෙන આવොත් ඔබ ගැටලුවකට මුහුණ දෙන නිසායි මම කියන්නේ වඩාත්ම හොඳ iron, rice cooker, blender වගේ දේවල් ගේනවා නම් ඔබේ main luggage එක ඇතුලේ දාලා අරගෙන එන්න. එය තමයි වඩාත් පහසු. නැත්නම් ඔබට පුළුවන් ඒ කිහිපයම එකට තියලා වෙනම box එකක දාලා ඒ ආකාරයෙන් රැගෙන එන්නත් පුළුවන්. ඔබට පහසු ආකාරයට ඒ දේ යොදාගෙන ලංකාවට එනකොට මේ වගේ කුඩා විද්‍යුත් උපකරණ ගේන්න බය වෙන්න එපා. ඔබට බදු අය කරන්නෙත් නැහැ. වඩාත්ම වැදගත් කාරණේ තමයි මෙවැනි කුඩා විද්‍යුත් උපකරණ මිලදී ගන්නවා නම් ඔබ ඉන්න රටවල ප්‍රොමෝෂන් දවස් වලට මිලදී ගත්තාම ගොඩාක් මිල අඩුයි. එම නිසා මේ දිනවල ඔබේ රටේ විවිධ ප්‍රොමෝෂන් තියෙනවා. අන්න ඒ වෑයෙන් ඉදිරි මාසවල ලංකාවට එන්න බලාපොරොත්තු වෙන අයට මිලදී ගන්න හැකියාව තියෙනවා. එබැවින් එයත් ඔබට දැනුවත් කරමින් මේ දේ නොදන්න ඔබේ යාළුවට අනිවාර්යෙන් ෂෙයා කරන්න. විශේෂයෙන් ගෘහ සේවයේ ඉන්න අම්මාවරු 10 දෙනෙක් ගත්තොත් 7 දෙනෙක් විතර දන්නේ නැහැ. එබැවින් මේ දේ ඔබ නොදන්න ඔබේ යාළුවට ෂෙයා කරන්න කියන දේ නැවතත් ඉල්ලන ගමන් subscribe කරලා නැත්නම් ලංකාවේ දිනපොතත් එක්ක subscribe කරලා එකතු වෙන්න. යලි හමු වෙනතුරු ඔබට සුබම සුබ දවසක්.